රුද්‍රායේ මං දැනන් හිටියා ඔයා කොහොමත් දිනනවා කියලා. ඇගේ දෑත් ඔහුගේ නිරුවත් උඩුකය පුරා රටාමවන්නට වූයේ ප්‍රාර්ථනාගේ කෝපයෙන්ම දෑත් මිටමොලවන විටයි. ප්‍රාර්ථනාගේ මිටමෙලවන දෑත් රුද්‍රගෙන් සඟවා ගැනීමට තරම් ඈ සමතක නොවූවාය. ඇගේ මිටමෙලවෙන සියුමැලි දෑස් දෙස රුද්‍ර බලා සිටියේ සමච්චල් සහගත සිනහවක්ද මුව සරසාගෙනයි. ප්‍රාර්ථනාගේ කෝපයෙන් රත් පැහැගත් දෑස් වලින් නොනවත්වා කඳුළු මිදු පල්ලම් බසින්නට වූයේ ඈ දේවිතාගේ දෑතින් ඇදගෙනම එතනින් යාමට සැරසෙන විටයි. නමුත් රුද්‍රගේ රළු දෑඟිලි ඔහුගේ පපුව මත ලැගුම්ගෙන සිටින යුවතියගේ හිසකේ මත එහා මෙහා යන්නට වූයේ ප්‍රාර්ථනාගේ දෙපා එතනම ගල් කරමිනි. අවට පරිසරයේ වූ රශ්මිය නිසාත් ගල් කැබිලි ඇනි පාදවලින් ඇති කරන වේදනාවට වඩා ඇගේ හදවතේ වේදනාව ඇගේ මුවින් ඉකයක් පිටවීමට හේතුව විය. ප්‍රාති කෝ අපි මෙතනින් යමු. දේවිතාගේ කලබලකාරී හඬ කෙතරම් තව සවනත ගැටනොත් ඈ ඒ කිසිවකට තැකීමකට ලක් නොකරම ඈ ඔහු දෙස එක එල්ලේ බලා සිටියේ හදවතින් දැනෙන වේදනාවට හේතුව සොයා ගැනීමේ අටියෙනේ. රුද්‍රායේ මේ බලන්නකෝ ඔයාගේ අත හොඳටම සීරිලානේ. මේ වතුර ටික බොන්නකෝ. අපි දැන් ගෙදර ගිහින් මේ තුවාල වලට බෙහෙත් දාමු. රුද්‍රගේ මස්ගොබ මතින් පල්ලම් බසින දාබිඳු මත තම දෑංගිලි වලින් පිරිමදිමින් ඈ ඔහුගේ දෙපසට ජයලය රැඳි කලයක් දිගු කළේ අවට රැස්වහුන් යුවතියන් දෙසටද සමච්චල් සහගත සිනාවල් පායි. රුද්‍රගේ ගතපුරා යන වින්ද්‍යාගේ දෑඟිලි වලට දෑස් යා කරගෙන සිටි ප්‍රාර්ථනාගේ කෝපයේ තරම නිසාම ඈහට රුද්‍රගේ රළු දෑස් නතර වී ඇති ස්ථානයේ සිතාගත නොහැකි වුවත් සියල්ලන් දෙසම පරීක්ෂාකාරීව සිටි දේවිතාගේ දෑස් වලින් නම් රුද්‍රට සැඟවීම එතරම් පහසු වූයේ නැත. ඉතින් ඈ අද ඔහුගේ ඉදිරියේ පියවර කුමක් වේදයි පොදුවෙන් බලා සිටියා පමණි. තවත් තත්පරයක්වත් ගතවීමට මත්තෙන් රුද්‍ර තම දෑත්වල වූ ජල කලය තම හිසේ සිට හලා ගන්නට වූයේ ඔහුගේ නිරුවත් උඩුකය දිගේ ජල විඳිති පල්ලම් බසිද්දීය. ඔහුගේ ක්‍රියාවෙන් මෙතරම් වේලාවක් රුද්‍ර අසලහුන් වින්ද්‍යාද ඔහුගේ ගතින් මෑත් වූයේ දෑස් පුදුමයෙන් විසල් කරගනිමින් උවත් දේවිතාගේ දෑස් නම් සිනහවකින් පිරී ගියේ ප්‍රාර්ථනා තව තවත් කෝප ගන්වමිනි. ඔහුගේ කෙටි හිසකේ දිගේ බේරෙන ජලමිදිති නිසා ඔහුගේ සෙල්ලක්කාර මුහුණ තව තවත් ඔප්නං වී පෙනෙන්නට වූයේ රුද්‍රගේ නිරුවත් උඩුකය හරහා ගලා බසින දියබිඳුතු ඔහුගේ ගත පුරා වේට්ටිය උරා ගනිද්දීය. ඉතින් අපට රැස්වුන් යුවතියන්ගේ දෑස් නම් එක එල්ලේම වැටී තිබුණේ රුද්‍රගේ ඉන පෙදෙසට වෙද්දී වේට්ටිය විසින් උරා ගන්නා ජලමිදිති එකින් එක ගානේම ඔවුන්ටත් නොදැනුව ඔවුන්ගේ මුවින් කෙල ගිලී ගියේ ප්‍රාර්ථනාගේ කෝපය තව තවත් වැඩි කරමිනි. ප්‍රාති කොහෙද උඹ දුවන්නේ? ඉතින් තම මිතුරියගේ කෝපේ තරම හොඳින්ම දන්නා දේවිතා ඈ පසුපසින් දිව යන්නට වූයේ ප්‍රාර්ථනා තබන අඩියක් පාසාම රුද්‍රගේ සමච්චල් බැල්ම ඈ වෙතට තිලින කරමිනි. ප්ලීස් දේවි මට ඉන්න දෙන්න. ඇයි? මොකක්ද උඹට ඔච්චර තරහ ගන්න තරම් උනේ? දේවිතා සලුවෙන් නිරාවරිත වී ඇති ඇගේ බොඳ වූ දෑස් දෙසම බලා විමසන්නට වූයේ ප්‍රාර්ථනා තව තවත් කෝප ගන්වමිනි. ඇයි? ඔයා දැක්කේ නැද්ද දේවි? රුද්‍ර කරපු වැඩේ? අච්චර කෙල්ල ගොඩක් ඉස්සර ඔළුවේ ඉඳන්ම අර කලේ තිබ්බ වතුර ටික හලා ගත්තානේ. ඒ මදිවට අර කෙල්ලෙක්වත් බාදාගෙන මට නම් පේන්න බෑ හොම කොල්ලෝ.
ආ ඒකද දැන් මේ උඹ ඔය පුප්පන්නේ? රුද්‍රගේ ඇඟේ එල්ලිලා වින්දා හිටපු නිසාද? ආ ඒ කියන්නේ ඒකිගේ නම වින්දාද? එහෙනම් රුද්‍ර ඒකිගෙන් දැනටමත් විඳින්න ඕන ඒවා විඳලා ඇති. මට මොකද එක අතකට? ඒත් ඔයා කොහොමද ඒකිගේ නම දන්නේ දේවි? මං ඒ ගැන පස්සේ කියන්නම්. ඊට කලින් ඇයි දැන් ඔය තරහ ගිහින් දුවන් ආවේ කියන්නකෝ. එතන හිටපු උන් ඔබ කවුද කියලා දන්නේ නැති නිසාමයි හොඳ. නැත්තම් මොන වගේ වෙයක් වෙයිද දන්නේ නැහැ. උඹේ ඔය මූලග්ගින්න නිසා. ඇයි උඹ දැක්කේ නැද්ද දේවි? කලින් වතුර ටික ඔලුවට හලා ගන්නවා වගේ අනිත් උන්ට පෙන්නලා එයා කරේ මගේ ඇඟේම වතුර භාගයක්ම හැලුව එකනේ. අර රුද්‍රගේ ඇඟේ එලිලා හිටියේ කෙල්ලත් පුදුමයෙන් වගේ මන් දිහා බැලුවේ. වටේ හිටිය අනිත් අය මේක වැඩිය පේන්නේ නැතුව ඇති. එයාලා අපිට ටිකක් ඈතින්නේ හිටියේ. ඒ වුණාට අර රුද්‍රගේ ඇඟේ එල්ලිලා හිටියේ කෙල්ල නම් අපි ළඟම හිටිය නිසා එයා මේ දේවල් ඔක්කොම දකින්න ඇති. ඒකද මේ උඹ පුප්පන්නේ ප්‍රාති? හරි. කෝ දැන් අච්චර වෙලා අව්වටයි ගල් කෑලි වලටයි සීරිලා රිදෙනවා කිව්ව ඔබේ කකුල් දෙක. ආ? ඇයි? දැන් ඒව රිදෙන්නේ නැද්ද? පිතාගේ වදන් වලින් පියවිසිහිය ලැබුවාක් මෙන් ප්‍රාර්ථනා සිසිල් ජලයේ නිසා සහනයක් ගෙන දුන් දෙපා දෙස බලන්නට වූයේ දෑස්ද නළලට ගෙනෙමිනි. ඒ බැල්ම දේවිතාගේ සමච්චල් සහගත බැල්මෙන් සඟවා ගැනීමට ප්‍රාර්ථනාට හැකි වූයේ නැත. ඒක ඒක එයාට වැරදිලා මගේ කකුල් දෙකට වතුර වැටෙන්නේ නැති දේවි. අනිත් එක එයා කොහොමද දන්නේ මගේ කකුල් දෙක සීරිලා තිබ්බේ කියලා? උඹ වගේ වලව් මැන්කි කෙනෙක්ට මෙච්චර රස්නේ මේ බොරළු ගොඩේ සෙරෙප්පු දෙකක්වත් නොදා ඇවිදිද්දි කකුල් සීරෙනවා කියලා නොතේරෙන්න ඌ බබෙක් නෙවෙයිනේ ප්‍රාති. අනිත් එක අර කෙල්ල ළඟ ඉන්නවා කියලාවත් බලන්නේ නැතුව රුද්‍ර ඒ කලේ තිබ්බ වතුර ටික හැලුවේ ඒකි අල්ලපු තැන් සේදිලා යන්න කියලයි මට නම් හිතුනේ ප්‍රාති. ඕ දේවි ඔන්න ඔයත් විකාර කියවන්න එපා. කියන්නකෝ අර ගර්ල් කවුද කියලා. සිහිතේ ගැස්ම සඟවමින් ප්‍රාර්ථනා එසේ පවසන්නට වූයේ ප්‍රශ්නය වෙනතකට හදිමිනි.
හරි හරි කියන්නම්. පුපුරන්න නැතුව ඉන්නවා. මතකද මං ඔයාලට දවසක් කිව්වා රුද්‍රගේ නැන්දයි පාර්ටි ඉන්නේ ඉන්දියාවල කියලා. ඒ එයාලගේ දුව ඉස්සර එයත් පොඩි කාලේ හිටියේ මෙහෙ තමයි. පස්සේ එයත් ඉන්දියාවලට ගියා. මං හිතන්නේ එයාලා ආයේ ආවද දන්නේ නැහැ. ඒ කියන්නේ ඒ ගර්ල් රුද්‍රගේ නෑනද? ඔව්. එහෙම බලද්දි නම් ඒ ඉන්නේ රුද්‍රගේ නෑනා තමයි. දේවිතා තම වචනයක් පාසාම මැලවී යන ප්‍රාර්ථනාගේ මුහුණ දෙස බලා පවසන්නට වූයේ ඇව තව තවත් කනස්සල්ලට පත් කරමිනි. දැන් ඇයි ඔය මූලෙන්ලං ඔයාලගේ වලව්වේ සම්ප්‍රදාය හැටියට නෑනයි මස්සෙනයි මැරි කරන්න ඕනි කියලා තිබ්බට අපේ සම්ප්‍රදාය හැටියට ඒක අනිවාර්ය දෙයක් නෙවෙයි ප්‍රාති. කෝ දැන් ගෙදර යන්න ලෑස්ති වෙන්න. ඔයාලගේ අප්පච්චිත් දැනටමත් ගෙදර යන්න ලෑස්ති වෙලා ඇත්තේ.